ආයුබෝවන් සියලු දූ දරුවන්ව ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද මම ගෙනාවේ English lesson එකක් ළමයි articles. ඒ යටතේ මම and තමයි අද අපේ lesson එක. ඉතින් දැන් ඔයාලා ඉංග්‍රීසි හෝඩිය ඉංග්‍රීසි ඇල්ෆබෙට් එක ගැන දන්නවා. එතකොට ඔයාලා දන්නවා ඉංග්‍රීසි letters තියෙනවා 26ක් 26 letters. ඊළඟට මේ 26 letters capital letters සහ simple letters ලෙස දැක්වෙනවා නේද? එතකොට capital letters වලින් අපි අකුරු ටික හඳුන ගන්නවා නේද? A, B, C, D ආදී ලෙස. ඊළඟට simple letters එහෙම නැත්නම් small letters වලින් අපි sounds ඉගෙන ගන්නවා නේද? A, B, K, D ආදී ලෙස නේද? දැන් ඔයාලා ඒවා ගැන දන්නවා. එතකොට මේ ඉංග්‍රීසි හෝඩියේ තියෙනවා ස්වර ව්‍යංජන කියලා අකුරු දෙවර්ගයක්. ඒ කියන්නේ vowel letters and consonant letters කියලා තියෙනවා අපිට ඉගෙන ගන්න. ඉතින් ළමයි vowel letters තියෙනවා 5ක්. ඉතින් ඒ vowel letters 5 තමයි A, E, I, O, U. එතකොට මේ vowel letters හඳුන ගැනීම හරි වැදගත්. මේ vowel letters හැරුණාම ඉංග්‍රීසි හෝඩියේ තියෙන අනිත් letters වලට කියනවා අපි consonant letters කියලා. ඒ කියන්නේ ව්‍යංජන අකුරු. ඉතින් දැන් vowel letters එකක් නැතුව consonant letters අපිට උච්චාරණය කරන්න අමාරුයි, pronounce කරන්න අමාරුයි. ඉතින් දැන් vowel letters අපිට උච්චාරණය කරන්න හරි පහසුයි. දැන් A, E, I, O, U. ඉතින් අපිට consonant letters පාසින් උච්චාරණය කිරීමට නම් අර vowel letter වලට consonant letter එකතු වෙන්න ඕනේ. consonant letters සහ vowel letters එකතු වුණාම තමයි sounds හැදෙන්නේ. උදාහරණයක් ගත්තොත් අපි letter B ගමු. B වල sound එක තනිව ශබ්ද කරොත් උබ් sound එක තමයි එන්නේ. මේ උබ් sound එකට vowel letter A. ඒ vowel letter A වල තියෙන්නේ ඈ sound නේ. එතකොට උබ් ඈ බෑ. උබ් A බේ. උබ් O bo. Ub, E, B. Ub, A, ba. ඉතින් ඔය ආදී ලෙස හැම ව්‍යංජන අකුරකටම sound letters add වුනහම ওই විදිහට ශබ්ද හැදෙනවා. ඉතින් ඒ නිසා අපිට මේ consonants සහ vowels හරීම වැදගත්. ඒ නිසා අපි මේවා හොඳින් හඳුන ගන්නට ඕනේ. The word start one of the vowel letters, we put an. Example, an apple, an egg, an ice cream, an orange, an umbrella. දැන් ළමයි මෙහෙමයි. දැන් nouns තියෙනවනේ නේද? දැන් මේ nouns ඉස්සරහට තමයි and යෙදෙන්නේ. ඒ කියන්නේ singular nouns කියලා තියෙනවනේ ඒක වචන නාමපද කියලා.
ඉතින් මේ ඒකවචන නාම පද ඉදිරියට තමයි and යොදන්නේ. ඉතින් මෙහිදී vowel අකුරකින් vowel letter එකකින් word එකක් පටන් ගන්නවා නම් අපි එයට ඉදිරියෙන් and දාන්නට ඕනේ. දැන් උදාහරණ විදිහට ගත්තොත් an apple. an apple කියන එකේ apple වල first letter එක පළවෙනි අකුර A නේ. ඉතින් A sound එක ඉස්සරහට ආව නිසා අපි an apple කියලා කියන්නේ. apple කියලා අපි කියන්නේ නැහැ. An egg also like that. First letter is E නේ නේද? E වල තියෙන A sound එක. ඉතින් egg. We can say an egg. අපිට කියන්න පුළුවන් an egg කියලා. ඒ වගේමයි an ice cream. first letter එක නැත්නම් පළවෙනි අකුර I නේද? එතකොට මේ an කියලා තමයි දාන්නේ. අපිට ice cream කියන්න බෑ. ඉතින් ඒක අපි හොඳට ස්ටඩි කරන්නට ඕනේ. දැන් අනිත් අකුරු තියෙනවානේ consonant letters. ඉතින් consonant letters වලින් වචනයක් පටන් ගන්නවා නම් අපි ඒට ඉදිරියෙන් දානවා. ඒ කියන්නේ දරුවනේ the other letters we put example a cat, a bat, a hat, a bug. දැන් බලන්න cat කියද්දි පළවෙනි අකුර C නේ letter C. letter C is not a vowel නේද? vowel අකුරක් නෙවෙයිනේ. ඉතින් vowel අකුරක් නොවන නිසා අපි කියලා දාන්නේ. දැන් අපිට කියන්න බෑ and cat. අපිට කියන්න පුළුවන් a cat, a bat, a hat, a bug. ඉතින් දරුවනේ දැන් ඔයාලට තේරෙනවා ඇතිනේ and කියන articles use වෙන්නේ කොහොමද කියලා නේද? ඉතින් මේ අපිට singular noun එකක් ඉදිරියට තමයි මේ and යොදන්න පුළුවන්. හැබැයි vowel letter එකකින් පටන් අරගෙන තියෙනවා නම් ඒ word එක අපිට දාන්න වෙන්නේ an. නමුත් ඒ වචනේ පටන් අරන් තින්නේ vowel letter එකකින් නෙවෙයි නම් අපිට දාන්න පුළුවන්. ඉතින් an ওই විදිහට ඔයාලා ප්‍රැක්ටිස් කරන්න දරුවනේ. ඉතින් දැන් ඔයාලා ඉංග්‍රීසි හෝඩිය හොඳින් දන්නවා. ඒ letters වල sound මොනවද කියලා දන්නවා. letters මොනවද කියලා දන්නවා නේද? දැන් vowel letters තමයි දැන් මේ week එකේ ඔයාලට ප්‍රැක්ටිස් කරන්න තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලා හොඳින් ඒ පාඩම් කටයුතු සිදු කරගන්න. තෙරුවන් සරණයි.